Good morning. ඔන්න අද අපි යනවා වෙඩින් එක ප්ලෑන් කරන්න. සර්ප්‍රයිස් ඩාන්ස් එකක් දාන්න. ඉසුරුලා ගෙදරට බලන් ඉන්න මොකද වෙන්නේ කියලා. එහෙනම් ව්ලොග් එකෙන් හම්බෙමු. අපි යනවා දුලාන්ව ගන්න පරක්කු වෙලා තියෙන්නේ සෑහෙන්න. එහෙනම් අපි පැයක් පරක්කුයි එතන වැඩේට. බලමු ඉතින් මං ඩ්‍රයිව් කරන ගමන් ඉන්නේ. දුල්සි ඉන්නවා මෙතන. පිස්සෙක් වගේ කෝල් ගහන්නේ. රින්ග් ටෝන් එකත් එපා වෙලා තින් දෙන්න. ගෑනිට ඉසුරුනේ කෝල් ගන්න උඹට. ඔව් බං ඉසුරු බැන්දනම් ඉවරයි ඒක බං. අම්මට එනවා පුර එනවා. ආ සෝරි සෝරි. අප්පර් විසල් එකක් ඇවිල්ලා ආයි. විසිල් එකකුත් ඇවිල්ලා. යනවා ආන්ටි බයි. මේ මගේ ජංගි තියෙනවද? හරි හරි. කො මේකද? බයි. මේක ඉන්න වටේ බැඳගන්නද? හරි යමන් යමන් දැන් යමන්. මේ පට සිරි. අම්මට පොර දුවනවා. දුවගෙන ගියා. ඒ ඉතුරු කකුල පණි වගේ ඔය අර නොන්ඩි ගගා එන්නේ අර බලන්න. තනි කකුලෙන් එන්නේ හරිද? ඇන්ටි ඉන්න ඕපනින් ඉසුරු. අපි පරක්කුද නෑනේ? ලොක් මාමා ඇවිල්ලා. අපි පරක්කුද? ගනින් ගනින් ගනින්. කොහොමද? Good morning, good morning. ඒක තමයි කිව්වට අන්න මම මේක මම කිව්වා කිව්වා කිව්වනේ. මමත් කිව්වා. මමත් කිව්වා. ව්ලොග් එක උඹත් ඉන්න මොකේ ඊළඟ YouTube video එකේ. මූ මෙතන ඉන්නේ. උඹ TikTok එකට දාන්නද අපි thumbnail එක? මං නෑනේ. අලුත් යාළුවෙක් එක්ක දාන්න. thumbnail මේ මූ බ්ලොග් කරනවා. ඔව් ඔව් ඒකට තමයි රෙකෝඩ් කරන්නේ. උඹ අලුත් යාළුවා කියලා දාන්නේ. කොල්ල තියන්නේ මෙයා තමයි ට්‍රිප් යන්නේ කලින් නෑ ගැන කතා කරා මට යනවා මෙයා තමයි කොල්ල තියන්නේ. ස්ට්‍රීට් එකේ අයියා මේ. ස්ට්‍රීට් එකේ අයියා. මේ කකුල කොහොමද? ඒ අවුලන්නේ. තමයි ව්ලොග් එකේ මේ අර ව්ලොග් එක නෙමෙයි බං මොකද්ද ඩාන්සින් ප්‍රැක්ටිස් යන්නේ අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. හොඳ දෙයක් බලන්න මොකද්ද බලන්න පුළුවන්? හොඳ දෙයක් බලා ගන්න පුළුවන්. දුලා මොකට බලන්න. ඕකට වාහනයක් මැද්දේ මැද්දේ. කාර් එක ගියාම මැද්දේ. කොහොමද කරන්න තියෙන්නේ? නෑ ඒක ඒක අර අවුට් ඔෆ් ෆැෂන්. අපි දැන් කොච්චර අයියා අපි ව්ලොග් එකක් දාන අවුලක් නෑනේ. ඔව් වැටෙන්නේ නෑ අයියෝ වැටෙන්නේ. ඔව් බය වෙන්න එපා. නෑ ලයිව් නෙමෙයි බං වීඩියෝ එක වැටෙන්නේ. වීඩියෝ එක වැටෙන්නේ. මම කියන්නේ නෑ වෛරල් වෙනවා. අයියා දාන්න දාන්න පළවෙනි වාගේ ජීවිතේ පළවෙනි ව්ලොග් එක අයියා දාන්නේ. දැම්මොත් අයියටත් කියන් බලන්න. ඔව් මල්ලි මට ලින්ක් එක දාන්න. දැම්මොත් කියා අයියා ඉල්ල ලින්ක් එක කො කියලා. අයියා කියන අපිට දැන් බලන් ඉන්න අවුරුදු ගානක් තියෙනවා. මේ වෙද්දි ගැහුවා නම් මේ වෙද්දි අපිට ස්පොන්සර් කරනවා එනවට. දැන් මේ අර මෙහෙම මෙහෙම කරන එක නැතුව අර නිකන් පොඩ්ඩක් කොන්සන්ට්‍රේට්. මේගොල්ලෝ සින්දු වලට ආගියු කරගන්නවා මේ අතන යන්න කට්ටිය ඩාන්සින් පුරුදු වෙනවා. ඒගොල්ලෝ ස්ටෙප් එක පුරුදු වෙනවා. ඉතින් ඔහොම තමයි ඩාන්සින් ප්‍රැක්ටිස් කරන්නේ. මේ මීට ආවේ. අනිද්දාට ඉන්ටර්විව් එක. මොනවාද .net? .net තියෙන්නේ. එතකොට ඩොට් තියා මං net එක විතරයි දන්නේ. ඩොට් ගැන .com දන්නවද? මං මෙලෝ මානදානයක් දන්නේ දැන් අද නටන්න ආවා. මට වෙලාව වැඩි පැය 48ක් තියෙනවා මට දවසකට. අයියේ ඕකට අර ඔයගොල්ලෝ කිව්වා අර මෙහෙම මෙහෙම පස්සට යන මේ ඒක කරා නම් මොකද? එකපාරක් මාව ගෑණියන්ට තරන් තියෙන්නේ. එච්චරයි නොකරේ මට. දැන් ඒකත් කරලා තියෙන්නේ. හැබැයි මේක හොඳට කරන්නේ. ඒ කරන විදිය කොල්ල දැකලා. සීන් එක දාන්නකෝ. සීන් එකට එකක් දාන්න. එක සීන් කොහොමද දාන්න එනවා දැන්. නෑ සීන් එකට දාන්නේ කොහොමද කියලා කල්පනා කරගෙන ඉන්නේ. ඉසුරු ආයෙ මෙතන. එකෙක්ටවත් ස්ටෙප් මතක නෑ බං. එකෙක්වත් ස්ටෙප් මතක නෑ. මේ ඉස්සරහ කකුල් ළඟ. දැන් කියලා දෙනකන් හරියනකන් රනින් කරන් ගියෝ ගමන්. අන්න ඔය ගෑන අර ඒ එතනින් තියපන්. එතනින් තියපන්. කකුල් භාගේ. අර ආයෙ. ඌ වණ්ඩමයි උඹ පහින් එපා වෙනවනේ. ඇයි පහින්? ඒක ගැස්සෙනවා කියහන්කෝ. ඒක මමත් කියන දේ ගැස්සුවා. දොර නෑ වෙන්නේ නෑ හරියට. ඔව්. යන්නේ හරි. ගියා. ටික පුරුදු වෙනවා ඔන්න ඔහොම තමයි. පුරුදු වෙන්නේ. තාත්තා නම් මගේ අයි අම්මට අපි ගැම්මෙන් නඩ ඒ තාත්තා නම් මගේ පුකේ උඹ ටිෂාන් කොල්ලා වගේ නේ. ටිෂාන්ගේ මල්ලි. තිබුණෙත් එක වැසිකිළියයි ඒක ඇල්ලේ. I love you. I too. ඔයා තමයි දැන්. පිස්සුද? කේක් රහද? අද දවසම කනවා. මේ වාසනා වේපර්ස්. වාසනා වේපර්ස්. මෙතන ලේසි බං. මූ බොරු බං කියන්නේ. මූ බොරු කියනවා අර බොරුවෙන් නටන්න ඕනේ ඕනේ ටික බලන්න ඕනේ. පිස්සු. ඔය ඩාන්ස් එක ගැන මොකද කියන්න තියෙන්නේ? ඒ තාත්තා නම් මගේ කොල්ල කරවන්නේ. ඔයා කරගෙන එපා. කොල්ලව කරවන්නේ. අනේ ළමයි අද වයින් කන්නේ නෑ. බලන්න ඒ අයියා කොච්චර කට්ටක් කනවද ඩාන්ස් එක උගන්නන්න කියලා. අතින් කටින් වටින් ගොඩින් පැණි අහලාලා සිලින් බිලින් පෙලෙක් හඩින් සද්ද දමාලා මගෙන් පෙමක් ලබන්න බෑ බොරුව දමාලා. Come on. ඔන්න ඔහොම තමයි ඩාන්ස් කරේ. ඉතින් ගොඩක් ඒවා මිස් වුණා වීඩියෝ කරන්න නටන්න දෙයක් කරන්න බෑ. කට්ටියටම මහන්සි. අපි යනවා කාලා ගෙදර යන්න. බයි. බයි බයි. ආයෙ ළමයි කන ගමන් ඉන්නේ අපි. ඔන්න මේ ඔව් කාලා ඉවරයි. ඉස්සරහට අපි කාලා ඉවරයි කට්ටිය කනවා. බාන්න තමයි මුලින්ම කෑවේ. ඌ කාලා ඉවරයි. මං මගේ තාම බත් එක භාගයක් තියෙනවා. අනේ ආන්ටිලා ටික ගන්න එපා බං. මේ අනිත් පැත්ත අනිත් පැත්ත අනිත් පැත්ත අනිත් පැත්ත. අප ඔව් හරි හරි. කටේ කෑම හලාගෙන ලස්සන කනවා. ඌ කටේ කෑම ටික මේව කර. සූම් කරා. නෑ මං ඒක බලන්න ළමයි. ඉතින් පෙම් කළා මා නුඹ දන්නේ සකල සතම බුදු බැතියෙන් නමදි එදා තරම අඩෝ ඒ කියව බරක් තිබුණෙත් එක වැසිකිළියයි ඒක ඇතුලේ භූතලියා. ගෙදර එදා තරම අන්න මල්ලි ගියා. එදා තරම මගේ ටික්ටොක් එක අම්මා නරියා. අම්මා නෑ නෑ දුස්සා. උඹ ඒක ඇරියේ අම්මට. අපා ඔව් නම් කොයිවත් දාන්න එපා. කාගේද? ඔව්ව දාලා නම්. කාගේද? මොකද්ද? ඕක නම් දාපන්. ඕක අනිවාර්ය. එඩිට් එක. ඕක දාපන් ඕක දාපන්. මොකක්ද එකක් කිව්වා කියන්නේ. උඹටත් ඔන්න තියෙන ඕන. අක්ක එනවා ගගහ නටවන්න. ඒ නැගිට්ට. වැඩේ බල්ලට. සර්ප්‍රයිස් ඩාන්ස් මොටිවේෂන් වලට ඕන නම් අර අක්කව මේ කන්ටැක්ට් කරගන්න. ඒ නෑ එන එන එන. සර්ප්‍රයිස් ඩාන්ස් මේ අර අක්කා තමයි සර්ප්‍රයිස් ඩාන්ස් මොටිවේටර්. ඔව්. මට නම් ආයේ ඔක්කොම පුළුවන් ඒක කලබල කරන්න බෑ. මේ මේ උඹලා තාත්තා දරන්නේ. නෑ උඹලා තාත්තා. ඔව් ඒක තමයි. මම බ්ලොග් දාන එක්කෙනා. එක මං කියන්න නෑ. මට පුළුවන් නෑ මට ඔක්කොම පුළුවන්. හරි මං මේකේ සොකට් ගිහිලා තියෙන. අනිත් ඒ එන්නේ එන්නේ. හරි හරි මං එන්නේ. ඉතින් මං දැන් මුලින් එන්නේ කවුද? අර අයියයි. අර නෑ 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 ඔයගොල්ලෝ ඊ අඩේ දැන් මෙයා අයිස එයත් ඉන්නවනේ. නෑ නෑ මේක අපි කරගන්නම්. උඹලා තමයි අච්චාරු කරගෙන ඉන්නේ. එන්න නැගිටහන් ඉතින්. බය හිතෙනවනේ ගහනවනේ. එහෙ අර නැගිටහන්. මම අන්තිමට එන්නේ. කමක් නෑ. හරි ඉතින් හරි මෙතන මම මෙහෙ. ආ ඔච්චරයි ඉන්නේ. ඈත මීට වඩා හිටියා පැටව ගහනවා. අර අර නිදි බොරුවට. ගෙඩියා යමන්. නෑ අම්මා යන්නේ මෙතන ඉඳලා. අම්මා ගෙදර යමන්. ඌ ගෙදර යන් ගෙදර. මේ මේ කාලා කාලා වමන යනවා දැන්. මේ වමනේ ඇයි? අර තියෙන වතුර. කෝ මේ ඉසුරු පැනලා ඉසුරු නෑ ඉසුරු නෑ. අම්මා ජන මන නෝ ප්‍රේම. ඒ හතරේ පහේ ක්ලාස් බං. එන්නකෝ අනේ. අම්මට මට අද මේ විද්‍යාපන්ති. ට්‍රැක් එක දාන්න. ඉතිහාසය නැද්ද? ඉතිහාසය. ඉතිහාසය පන්තිලු. කෝ කෝ අර මේකට කටින් පිටින් හඬින් උඩින් වමන දමාලා අතින් කටින් වටින් ගොඩින් පැණි අහලා සිලින් බිලින් පෙලෙක් හඬින් සද්ද දමාලා මගෙන් පෙමක් ලබන්න බෑ බොරුව දමාලා. කටින් පිටින් හඬින් උඩින් වමන දමාලා අතින් කටින් වටින් ගොඩින් පැණි අහලා සිලින් බිලින් පෙලෙක් හඬින් සද්ද දමාලා මගෙන් පෙමක් ලබන්න බෑ බොරුව දමාලා. මොකද කියන්න තියෙන්නේ අද? හෙට්ටිආරච්චි හෙට්ටිආරච්චි නිෂ්පාදකයෝ. ඒ මුට කේස් මුට කේස්. හරි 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 හරි. අපි යනවා. හරි අපි යනවා. බයි අංකල්. බයි.